आई बोवन टीचर। मावे हिना दला माई ने हर කවුරු හරි අයබෝවන් කියවන එක දන්නේ මම දැක්කේ නැහැ. සෝරි. අපි ක්ලාස් එක පටන් ගත්තාම අයබෝවන් අයබෝවන් මන්දම් කිව්වේ නැහැ අයබෝවන්. කට්ටිය අද කලින් ඇවිල්ලා නේ ගිය සතියේ කට්ටිය එන්න පරක්කු වුණා හොඳටම ළමයි පොඩ්ඩයි හිටියේ. අද නම් ගොඩක් අය ඉන්නවා නේද කලින් ලොකු වෙලා. ඒක තමයි. आओ पुत्ते क्या न पुत्ते वैद करा दी थी लमाई गे साथे नवंत पुत्ता ने बैलुआ द लिवा देवल ओ टीचर टीचर बहुत मौन था अदा आलोतिंग आप आए इन्ना नंग क्या न मामा आलोतिंग आवे टीचर केला पड़ा बालन अदा आलोत मासे आपने आप आए ना द नोट लिया එදා අපි ගොඩක් වෙලා බැලුවා ළමයි චුට්ට හිටිය අද නම් ළමයි 30ක් ඉන්නවා දැන් පවර් කට්ස් උත් නැති නිසා ළමයි ඉන්නානේ මේ කරන්ට් නැති ප්‍රශ්න නිසා ගොඩක් දේවල් මගේ අරුණානේ ළමයි ඔයාලට ක්ලාස් වලට ප්‍රශ්න වෙන්න නැති ඔව් ඒක තමයි ටීචරත් නෝට් ඔයාලට දෙන ඔව් ටීචර් මම්මා අපේ ටීචර් ඔව් ටීචර් අපේ මම්මා අපේ අයියාගෙන් මේ අර हरी पुताला हरी शुभ संध्या අද අලුත් මාසයක් අලුත් මාසේ පළවෙනි බුද්ධාගම පන්තිය අද හැම දරුවෙක්ම කලින් මාසේ හොඳට වැඩ කළා වගේ මේ මාසෙත් ටීච කියන හැමදේම හොඳට අහගෙන ඉඳලා නෝට් කම්ප්ලීට් කරලා හැමෝම හොඳට වැඩ කරන්න ඕන. හරිද? ටීච ඔයාලට ප්‍රශ්න දෙනවා ඒවත් හොඳට කරලා හැමෝම හොඳට වැඩ කරන්න ඕන. හරි. එහෙනම් අපි පාඩම් පටන් ගමු. ටීච ස්ක්‍රීන් එක ෂෙයා කරනකම් විනාඩියක් දෙන්න ටීචට. අච්චු පුත पुताल गेटलू प्रश्न तीन चट बॉक्स दाने टीचर वितरा पे वाल दाने मेसेज भयन तो तीन प्रश्न दान खाली हतवा सर क्लास एक्तमे मेन इतिम पटंग मन चित्र टीचर के डिसेबल करना खाली गणेश कनेक्शन प्रॉब्लम आवाने गोडा क्लाइंट के साथी कनेक्शन प्रॉब्लम आवा टेस्टी गे सती आवेना टेस्टी गे सती आवेना ना टीचर वेबसाइट देखे मुखाद प्रश्न आती भी ला मैं मटे को ओपन कराने बैरी हूँ ना पुते हो एक तमाय का हर घ्याम लिया गाना अपुन अति लमाय इन्ना ना तब लिया गान हूँ दे अपी अंतिम टे लिवे उपन्दिन उत्सवे कला अपी
ගෘහ ප්‍රවේශ මංගල්‍යයක් තීජ කළා. ගෘහ ප්‍රවේශ මංගල්‍යය ඉවර කළා නේද? ඔෂානි ඉවර කළා නේ අපි? ඔයාලගේ මයික් එක හරිද අද? අද ඇහෙන්නේත් නැහැ. තමක් නැහැ. උත්පලා උත්පලක් නැද්ද අද? ගණේෂ් ඔයාලට ඔයාල ලියාගත්තද ගිය සතිය? අපි නැවැත්තුවේ ගෘහ ප්‍රවේශ මංගල්‍යයෙන් නේද? गृह प्रवेश मंगल्य करा उपंदीन साधे कला अदापिटीन सरण मंगल्य की හරි දැන් ඔන්න එහෙනම් ටීචර් ක්ලාස් එක පටන් ගන්නවා හැම දරුවෙක්ම හොඳට අහගෙන ඉන්න ඕන හරි සරණ මං උත්පලා ඉන්නවා නේ ටීචර් දැක්කේ නැහැ පිරිමි නමයි ටික නැද්ද අපේ අද එක්කෙනෙක් ඉන්නවා වීඩියෝ ඔෆ් කරලාද අද ඔන් කරගන්න වීඩියෝ පුළුවන් හැමෝම හෂාන් ඉන්නවා දේශික ඉන්නවා ඉන්නනේ හරි අපි ක්ලාස් එක ගිහනම් පටන් ගමු පුතේ අද කරන්න තියෙන අපිට සරණ මංගල්‍ය කියන කොටස මොකද්ද ළමයි සරණ මංගල්‍ය කියන්නේ සරණ මංගල්‍ය කියන්නේ පුතේ විවාහ මංගල උත්සවයට මොකද්ද විවාහ මංගල්‍ය එහෙම නැත්නම් ඔයාලා ඔයාලා දන්නේ weddings කියලා අන්න ඒකට තමයි සරණ මංගල්‍ය කියලා කියන්නේ සාමාන්‍ය බෞද්ධ සිංහල විවාහයේ විවාහය හඳුන්වන්නේ සරණ මංගල්‍යයක් කියලා හරිද අපි මේ කොටස කියවන්න දෙමු පිරිමි ළමයෙක්ට देशिक दिनी सुरु मैं कीवन बाला हाँ मैडम हाँ अम्बुजन जीवित का आरंभ यह सारण मंगल ले आई तारुं तारुं ना पीरमी दारुए कुटे तारुनीय का केंद्रवागे ना एम आवाहा वना अतरे तारुनीय का तारुनीय कटे सारण कर दी में विवाह है नंबे लेना ऐका मनु नुसुदुसुले से सेलेक्टना आया आता है रे आम आवाहा विवाह समझता नैना मासिना विवाह विटके पैरणी समाजे सिद्धू अतर एहा संबंध विविध चारित्र गोडनगी पेवतुनी हरि බොහොම හොඳයි පුතේ. ඉතින් පුතේ අඹුසැමි ජීවිතයේ ආරම්භය සරණ මංගල්‍ය. එහෙම නැත්නම් විවාහයක් කියලා හඳුන්වනවා. මේකෙදි සිද්ධ වෙන්නේ තරුණයෙකු හා තරුණියකගේ විවාහය කියන දේ තමයි මෙතන මූලිකම වෙන්නේ. හරිද ඉතින් පුතේ තරුණ පිරිමි දරුවෙක් තරුණියක් කැඳාගෙන ඉන්න පුළුවන් තමන්ගේ ගෙදරට හරිද ඒ කියන්නේ පිරිමි ළමයෙක් ගිහිල්ලා දැන් අද සමාජයේ මේ දේවල් වැඩිය බරපතලට කතා නොකලට අපේ ගැමි සමාජය තුල අදටත් මේ දේවල් තියෙනවා හරිද තරුණ පිරිමි දරුවෙකුට තරුණියක කැඳාගෙන එමේ ඒ කියන්නේ පිරිමි ළමයෙක්ට ගෑනු ළමයෙක්ව කැඳාගෙන එන එකට අපි කියනවා ආවාහය කියලා හරිද අපි කියන්නේ ආවාහ විවාහ කියලා එන්නේ ආවාහය කියන එකේ තේරුම පිරිමි ළමයෙක්ට ගෑනු ළමේ කැඳවාගෙන එනවා කියන්නේ එක්කගෙන එනවා ගෙදරට අන්න ඒක ඊට පස්සේ තරුණියක තරුණයෙකුට සරණ කර දීම විවාහ කරලා දෙන එකට ඒකට අපි කියනවා විවාහය කියලා කැඳවාගෙන එනවා නම් අපි කියනවා ආවාහයක් කියලා සරණ බන්ධනයක් කරලා දෙනවා නේ කියන්නේ පෝරුවකට නගලා එහෙම කරනවා නම් සරණ කරලා දෙනවා නම් අපි ඒකට කියනවා විවාහයක් කියලා. තේරුණාද ළමයි ආවාහයයි විවාහයයි කියන්නේ දෙකක්. තරුණ පිරිමි දරුවෙක්ට තරුණියක්ව කැඳවාගෙන එීම අපි කියනවා ආවාහය කියලා. තරුණියකුයි තරුණයෙකුයි සරණ කරලා දීම අපි කියනවා විවාහයක් කියලා. අද සමාජේ නම් මේ දේවල් අපිට ගොඩක් වෙලාවට දකින්න නැහැ. අද සමාජේ ගොඩක් වෙලාවට තියෙන්නේ විවාහය කියන දේ තමයි. පෞරුවකට නැගලා චාරිත්‍රාක් විදිහට චාරිත්‍රානුකූල මංගල්‍යයක් සිදු කරන එක තමයි අද සමාජයේ අපිට දකින්නේ තියෙන්නේ. නමුත් උඩ රට පළාත්වල පහත රට පළාත්වල වගේ ගැමි පළාත්වල අදටත් ආවාහය කියන දේ දකින්නට පුළුවන්. අපි ඉස්සෙල්ලා ඒක ලියලා ඉමු. හැම දරුවෙක්ම මාතෘකාව දාන්න. සරණ මංගල්‍යය. සරණ මංගල්‍යය. මාතෘකාව දාන්න හැමෝම හොඳ ළමයි වගේ.
එහාරා ගිය සතිය ආවේ නෑ නේද? අපේ පිරිමි ළමයි අද වීඩියෝ ඔෆ් කරගෙන. හරි. මාතෘකාව දැම්මද පුතාලා? හැමෝම ලියන්නේ එහෙනම්. තරුණ පිරිමි දරුවෙකුට තරුණ පිරිමි දරුවෙකුට තරුණියක් කැඳවාගෙන ඒම තරුණියක් කැඳවාගෙන ඒම තරුණ පිරිමි දරුවෙකුට තරුණියක් කැඳවාගෙන ඒම ආවාහය නම් වේ ආවාහය නම් වේ ආවාහය නම් වේ ආවාහය නම් වේ තරුණියක් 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 තරුණයෙකුට සරණ කර දීම තරුණයෙකුට සරණ කර දීම තිසරි මාතෘකාව සරණ මංගල්‍ය අපේ මේ පාඩමේම කොටසක් මේක අනු මාතෘකාව සරණ මංගල්‍ය හරිද දේශික මොනාද මේ හරි මුලින් ඉඳන් කියලා කියන්න කියලා දාලා තියෙනවා එතෙන් මම මේ කියවල ඉවර වෙලා ආයි එකපාරක් මුලින් ඉඳන් කියවන්නම් එතකොට ලියා ගන්න තරුණියක් තරුණයෙකුට සරණ කර දීම විවාහය නම් වේ විවාහය නම් වේ විවාහය නම් වේ සෙනුරියක් පරක්කු වෙලානේ ඔව් සෙනුරි ප්‍රශ්නයක්ද ටීචර් පළවෙනි කරුණ පොඩ්ඩක් ආයෙත් කියන්නකෝ හරි මං කාට හරි කියවන්න කියනවා අපි කතා කරපු නැති කෙනෙක්ට දෙමු කල්හරි කල්හරි ලියාගත්තද පුතේ ආවාහය නම් වේ තරුණියක් තරුණියකුට සරණ කර දීම විවාහය නම් වේ හරි බොහොම හොඳයි කල්හරි බොහොම ස්තුතියි හරි අපි ඒක තමයි පුතේ ලිව්ව පළවෙනි කරුණ ඊළඟට ලියන්න පුතේ අඹුසැමි ජීවිතයක ආරම්භය අඹුසැමි ජීවිතයක ආරම්භය අඹුසැමි ජීවිතයක ආරම්භය අඹුසැමි කියන්නේ සැමියා සහ බිරිඳ කියන දේ හරිද අඹුසැමි ජීවිතයක ආරම්භය සරණ මංගල්‍ය ලෙස හඳුන්වයි සරණ මංගල්‍ය ලෙස හඳුන්වයි අඹුසැමි ජීවිතයක ආරම්භය සරණ මංගල්‍ය ලෙස හඳුන්වයි හරි නිසරා හිමීට කියවන්න අඹුසැමි ජීවිතයක ආරම්භය සරණ මංගල්‍ය ලෙස හඳුන්වයි
හරි අපි ලිව්වෙ පුතේ තරුණ පිරිමි දරුවෙක් තරුණියක කැඳවාගෙන එීම ආවාහය නම් වේ තරුණියක් තරුණයෙකුට සරණ කර දීම විවාහය නම් වේ ඔන්න ඒ දෙක තමයි අපි මුලින්ම ලිව්වේ එතකොට දැන් ඔයාලා දන්නවනේ ඒ ආවාහය සහ විවාහය කියලා අපි කියනවා යුගල පද විදිහට ආවාහ විවාහ කියලා ඔයාලා මෙච්චර කල් හිතන් හිටියා නම් ඒ දෙකේම තේරුම එකක් කියලා ඒ දෙකේ තේරුම් පුතේ දෙකක් ආවාහය කියන්නේ වෙනම එකක් විවාහය කියන්නේ වෙනම දෙයක් මම දැන් ඒක පැහැදිලි කළා හරිද ලේනකම අණුව නුසුදුසු ලෙස සැලකෙන අය අතහැර ආවාහ විවාහ සම්බන්ධතා පැවැත්වීම සිරිතකි ලේනකම අණුව නුසුදුසු ලෙස සැලකෙන අය අතහැර ඒ කියන්නේ පුතේ අපි ලේන දෑයෝ කියන්නේ අපේ නෑදෑයෝ අතර මොකද පුතේ සමහර වෙලාවට එහෙම කරන්න නැති වෙන්නේ හේතුව තමයි අපේ ජානවල තියෙන ජානගත ඒ කියන්නේ අපිට ජෙනටිකලි අපිට එන ලෙඩ රෝග බෝවෙන්න තියෙන සම්භාවිතාව වැඩි ඊළඟ පරම්පරාවට ලේනෑදෑයන් අතර විවාහ සිදු වුණහම හරිද ඒ නිසා තමයි මෙතන කියන්නේ ලේනෑකම් අනුව නුසුදුසු ලෙස සැලකෙන අය අතහැර ආවාහ විවාහ සම්බන්ධතා පැවැත්වීම සිරිතකි නෑනා මස්සිනා විවාහය විටක පැරණි සමාජයේ සිදු වූ අතරේ හා සම්බන්ධ විවිධ චාරිත්‍ර ගොඩනැගී පැවතුනේ දැන් අද සමාජයේ පුතේ වර්තමාන සමාජයේ දේවල් සිද්ධ වෙනවා අඩුයි ගොඩක් දුරට නමුත් අපි ඈත සමාජයට ගිහින් බලනකොට අපේ ලංකාවේ පැරණි සමාජයේ ගොඩක් දුරට මේ නෑනා මස්සිනා කියන නෑනායි මස්සිනා කියන පුතේ සහෝදරයෝ වගේ අපේ නැන්දගේ පුතා එහෙම නැත්නම් ලොකු අම්මගේ පුතා ඒ වගේ නෑනා මස්සිනා අතර විවාහය පැරණි සමාජයේ බොහෝ දුරට දකින්නට ලැබුණා ඒ ආශ්‍රිතව ගෙතුණ විවිධ චාරිත්‍ර තිබුණා නමුත් අද සමාජයේ වෙනකොට ඒ දේවල් අපිට දකින්න ලැබෙන්නේ නැහැ හරි මෙතෙන්ට වෙනකන් කියවන්න අයියෝ සෝරි ළමයි මේ ටික ගියා පොඩ්ඩක් ඉමල්කා කියවන්න මං අද වෙනදට කතා කරන්න හම්බෙන්නේ නැති ළමයින්ටම දෙන්නම් අනිත් අයට දෙන්නම් නිවැරදි සම්බන්ධතා ගිහි ජීවිතයේ සාර්ථකත්වයට වෙහෙසින් බලපාන බැවින් දරුවන්ගේ කැමැත්ත අනුවම අවාහ විවාහ සිදු කර දීමට බෞද්ධ දෙමාපියෝ උත්සාහ කරති. දෙමාපියන්ගේ අකමැත්ත මත තම හිතුමතයට අවාහ විවාහ කර ගැනීම බෞද්ධ සිරිත නොවේ. ගැලපෙන පවුලකින් යෝජනාවල් ලැබුණු පසු මනමාලයාගේ පාර්ශවයේ මව්පියෝද සමීප ඥාතීන් හූද මනමාලිගේ ගෙදරට යති. මනමාලයාගේ නිවසට මනමාලියගේ පාර්ශවයේ ඥාතීහු පැමිණෙති. එහිදී මනාලිය කැඳවාගෙන යාමත් සිදු නොවේ. මෙලෙස දෙපාර්ශවයේ ඥාතීන්ගේ පැමිණීම පැවරණි වරසේ ගම්බිම් බැලීමට යෑම හෙවත් තොරතුරු සොයා බැලීමට යෑම යනුවෙන් හැඳින්විනි. දෙපාර්ශවයේ එකඟතාව මත මනාල යුවළගේ කේන්දර බලා සුභ දිනයක් සුභ මොහොතක් යොදා ගනු ලැබේ. හරි. පුතාලා කලින් ලියන්න බැරි වෙච්ච ඒවා මම මේ කහපාටින් හයිලයිට් කරලා තිනවා ඒක ලියන්න බැරි වෙච්ච අය. ඉතින් පුතේ නිවැරදි සම්බන්ධතාවය කියන්නේ හරි සම්බන්ධතාවයක් සම්බන්ධතාවයේ වැරදි නම් ගිහි ජීවිතය අපිට හරියට ගත කරන්න වෙන්නේ නැහැ. ඉතින් මේ නිවැරදි සම්බන්ධතාවයක් කියන එක ගිහි ජීවිතයේ සාර්ථකත්වයට බොහොම බලපානවා. ඒ නිසා දරුවන්ගේ කැමැත්ත මත ඒ කියන්නේ විවාහ වෙන තරුණිය හෝ තරුණයාගේ කැමැත්ත මත ආවාහය විවාහය සිද්ධ කර දීමට දෙමව්පියෝ උත්සාහ කරනවා. එහෙමයි කියලා අම්මල තාත්තලාගේ අකමැත්තට එහෙම නැත්නම් දෙමාපියන්ගේ අකමැත්තට හිතුමනාපට අපිට කැමැති විදිහට විවාහ ආහාවක් ඉරකණීමක් බෞද්ධ සමාජයේ දකින්න ලැබෙන්නේ නැහැ. ඒක බෞද්ධ සිරිත නෙමෙයි. මොකද්ද පුතේ? ජීවිතය ගත කරන්න ඕන නිසා නිවැරදි සම්බන්ධතාවයක් ගිහි ජීවිතයේ සාර්ථකත්වයට ගොඩාක් බලපාන නිසා දරුවන්ගේ කැමැත්ත, ඒ කියන්නේ විවාහය වෙන්න ඉන්න තරුණයා හෝ තරුණියගේ කැමැත්ත අනුව මේ විවාහ කරලා දෙන්න බෞද්ධ දෙමව්පියෝ ගොඩක් පෙළඹෙනවා. එහෙමයි කියලා දෙමව්පියන්ගේ අකමැත්තෙන් තමන්ගේ හිතුමතයට බෞද්ධ දරුවෝ කවදාවත් ආවාහ විවාහ සිදු කරගන්නේ නැහැ. මොකද දෙමව්පිය ආදර්ශයෙන්
සමාවෙන්න දෙමව්පියන්ගේ ආශිර්වාදයෙන් තු කරන කිසිදාක් ගොඩක් දුරට හරියන්නේ නැහැ. මොකද දෙමව්පියෝ කියන්නේ දෙමව්පියෝ අපිට පොඩි කාලේ ඉඳන් බොහොම කැපකිරීම කළා අපි උස්මහත් කරන්නේ. ඉතින් ඒ ආශිර්වාදයෙන් නැතුව අපිට ඇත්තටම හරියට දෙයක් කරන්න බැහැ. හරිද? අන්නේ ඒ නිසා. ඉතින් පුතේ ගැලපෙන පවුලකින් යෝජනාවක් ලැබුණ පසු මනමාලයාගේ පාර්ශවයේ මව්පියෝද සමීප ඥාතියෙකුද මනමාලියගේ ගෙදරට යති. මනමාලයාගේ නිවසට මනමාලියාගේ පාර්ශවයේ ඥාතියෙකු පැමිණිති. ගෙවල් දෙකටම ඒ පාර්ශවයේ ඥාතීන් මේ පාර්ශවය බලන්න එනවා, මේ පාර්ශවයේ ඥාතීන් ඒ පාර්ශවය බලන්න යනවා. හරිද? මේක පැරණි විවාහාරයේ හඳුන්වනවා ගම්බිම් බැලීමට යෑම. මේක පුතේ විවාහ මංගල්‍යයක් සිදු කරන්න කලින් කරන විශේෂ චාරිත්‍රයක්. අපි ඒකට කියනවා ගම්බිම් බැලීමට යෑම. හරිද? යෝජනාවක් ආවහම මනමාල පාර්ශවයයි මනමාලියගේ ගෙදර යනවා, මනමාලියගේ පාර්ශවයයි මනමාලයාගේ ගෙදර යනවා. ගිහිල්ලා ඒගොල්ලොන්ගේ වටේ පිටේ තොරතුරු පවුල් පසුබිම ඒ දේවල් බලනවා. මෙන්න මේකට අපි කියනවා ගම්බිම් බැලීමට යෑම. හරිද? මොකද පුතේ කියන්නේ ගම්බිම් බැලීමට යෑම. හරි, හැමෝම දැන් ලියන්න තරුවක් දාලා. ගම්බිම් බැලීමට යෑම, ගම්බිම් බැලීමට යෑම, ගම්බිම් බැලීමට යෑම. ගම්බිම් බැලීමට යෑම ලෙස හඳුන්වනුයේ මනමාලයාගේ නිවසට මනමාලියගේ ඥාතීන් පැමිණීමත් මනමාලියගේ නිවසට මනමාලයාගේ ඥාතීන් පැමිණීමත්ය. ගම්බිම් බැලීමට යෑමේදී මනමාලියව
මනමාලියව කැඳවාගෙන නොයයි කැඳවාගෙන නොයයි මනමාලියව කැඳවාගෙන නොයයි කැඳවාගෙන නොයයි හරි ටෙසන්දි ප්‍රශ්නයක් අහලා තියෙනවා ටීචර් අන්කිරි කටගෑම කියන්නේ මොකක්ද කියලා පුතේ රන්කිරි කටගෑම කියන්නේ දරුවෙක් ඉපදුනහම ඒ දරුවා ඉපදිච්ච ගමන් මෞකිරි වලට මෞකිරි ටිකක් අරගෙන ඒකට රත්තරන් මුද්දක් හරි රත්තරන් කැබැල්ලක් දාලා ඒ කිරි පොඩක් ඇඟිල්ලකින් අරගෙන දරුවායි කටේ ගාන එක තමයි ඒක චාරිත්‍රාක් විදිහට සිද්ධ වෙන්නේ එන්නේ ඒකට කියනවා රන්කිරි කටගෑම කියලා මේ චාරිත්‍ර අද නම් ගොඩක් වෙලාවට නැති වෙලා තියෙන දේශික මං ඒක දේශික මං එහෙම කරුණක් ලියන්න දුන්නේ නැහැ හරිද එහෙම එකක් ලියන්න දුන්නේ නැහැ දේශික හරි ඒක තමයි එසඳි රන්කිරි කටගෑම කියලා කියන්නේ හරි සෙනුරි මොකද්ද ප්‍රශ්නේ ලියා ගන්න බැරි වුණාද ටීචර් මේ අර අපි දැන් ලිව්ව එකට කලින් එකේ අර මනමාලියන්ගේ ඥාතීන් කිව්වේ එකට එනකන් ලියාගත්ත ඉතුරු ටික පොඩ්ඩක් කියන්න පොඩ්ඩක් හරි අපි කාට හරි කියවන්න දෙමු ගණේෂ ලිව්වේ කියවන්නේ යාළුවන්ට ඇහෙන්න මනමාලයාගේ නිවසට මනමාලියගේ ඥාතීන් පැමිණීමත් මනමාලියගේ නිවසට මනමාලයාගේ ඥාතීන් පැමිණීමත්ය ගම්බිම් යෑමේදී මනමාලියට මනමාලියව කැඳවාගෙන නොයයි හරි හරි නිම්සරා නිල්නුවනි දෙන්නගේ එක්කෙනෙන් මම මේ හයිලයිට් කරපු ටික කියවන්න බලන්න දෙපාර්ශවයේම එකඟතාවය මත ඉන්න චුට්ටක් ටීචර් හරි දෙපාර්ශවයේ එකඟතාව මත මනාල යුවලගේ කේන්දර බලා සුබ දිනයක් සුබ මොහොතක් යොදාගනු ලැබේ එදිනට විවාහ ලේකම්වරයා මනාලියගේ නිවසට කැඳවා හෝ විවාහ ලේකම් කාර්යාලයේදී හෝ අදාළ ලියාපදිංචිය සිදු කරයි. මෙම ක්‍රියාවලිය හැඳින්වන්නේ නම් දින්ම හේවත් නම් ප්‍රසිද්ධ කිරීමේ අනුවෙනි. විවාහ මංගල්‍ය උත්සවයේ ලෙස සැලකෙන්නේ මනාලිය මනාලයාගේ නිවසට කැඳාගෙන එන දිනයයි. ඇතැම් විට උත්සව ශාලාවල එය වෙනුවෙන් අර්ථයෙන් තොර ප්‍රිය සම්භාෂණ පැවැත්වුවත් එය සිංහල බෞද්ධ චාරිත්‍රයේම යැයි කිව නොහැකිය. මනාලිය කතව හරි ටීචර් හරි පුතෙක් අහලා තියෙනවා මේ මොකද්ද මනාලියව කැඳවාගෙන නොයයි කියන්නේ මොකද්ද කියලා අර අපි කලින් එකේ කිව්වේ පුතේ මනාලියව කැඳවාගෙන නොයයි කියලා අපි කලින් එකේ කිව්වේ දැන් ගම්බින් බලන්න යනකොට මනමාලයා යනවා මනමාලිගේ ගෙදරට නමුත් මනමාලිගේ ගෙදර අය මනමාලයාගේ ගෙදර ගම්බින් බලන්න යනකොට මනමාලිය යන්නේ නැහැ ඒ ගමනට මනමාලිය සහභාගී වෙන්නේ නැහැ අන්න ඒක තමයි ඒකෙන් අදහස් කරේ සෙනුරි ඔයාලට ලියා ගන්න බැරි වුණා නම් මේ හයිලයිට් කරපු ටික ලියා ගන්න. එතකොටත් හරි. හරි. ඉතින් පුතේ දැන් කියවුවා දෙපාර්ශවයේම එකඟතාවය මත මනාලියවගලගේ කේන්දර බල බෞද්ධ සමාජයේ කේන්දර බැලීමක් සිදු වෙනවා. නමුත් වෙන ඔය ක්‍රිස්තියානි ආගමේ හින්දු ආගමේ වගේ නම්
මුස්ලිම් ආගමේ වගේ නම් කේන්දර බැලීමක් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් බෞද්ධ ආගමේ කේන්දර බැලීම සිද්ධ වෙනවා ගොඩක් දුරට. නමුත් අද වෙද්දි කේන්දර බලන්නේ නැහැ සමහර අය. शुभ मुहूर्त योदा गणना शुभ दिन योदा गणना यदि नट विवाह लेखर मनाली निवस विवाह लेख कार्यालय दि अदालिया पद पोर्वट नगल चारित्रकर विवाह लेख विवाह साहति के अत्सरला पदे सिद्धकर विवाह विवाह लेखंब गेदेन विवाह लेख कार्यालय गेल सिद्धकर हरिद विवाह मंगल मेक पुते हुना नम प्रसिद्ध किरीम कियला मुखद विवाह लेखम वरयाल असल दी विवाह सहतिक पत्रेट असं किरीम तमापी नम प्रसिद्ध किरीम कियला हुनाने शुभ दिनेक शुभ मुहूर्तक मे नम प्रसिद्ध किरीम सिद्ध करना विवाह लेखम इसरहा हरि तेंग हमो प्रश्न क्लिया गाना नम प्रसिद्ध किरीम यानुवेन नम प्रसिद्ध किरीम अनुवेन नम प्रसिद्ध किरीम अनुवेन नम प्रसिद्ध किरीम अनुवेन हंदुन वन्ने कुमक्द हंदुन वन्ने कुमक्द नम प्रसिद्ध किरीम अनुवेन हंदुन वन्ने कुमक्द හරි දැන් ටීචර් කියලා දුන්නානේ අච්චු පොතේම තියෙන එක ලියන්න නැතුව පුතාලා හිතලා තනියම ලියන්න බලන්න මේ නම් ප්‍රසිද්ධ කිරීම කියන්නේ මොකක්ද කියලා විනාඩි 5ක් දෙන්නම් මං හැමෝටම ලියන්න බලන්න තනියෙන් මං අහන්නේ දැන් මේ වීඩියෝ ඕෆ් කරන් ඉන්න අයගේ කවදාවත් වීඩියෝ ඔන් කරන්නේ නැහැ යාළ හරි හැමෝම ලියන්න බලන්න තනියම නම් ප්‍රසිද්ධ කිරීම කියලා හඳුන්වන්නේ කුමක්ද කියලා ටීචර් අහුවේ ලියන්න බලන්න හැමෝම විනාඩි 5ක් දෙනවා अच्छुपोते अदरगेन टीचर की तनियम लियान बलन
ලියලා ඉවර ළමයි අත උස්සන්න බලන්න. සුවනි අද අලුතින් දාවේ. ඔව් ටීචර්. ආ කලින් ඇවිල්ලා නැද්ද ක්ලාස් එකට? නෑ ටීචර්. හරි. මෙතන ඉඳන් ලියාගෙන යන්න. කලින් බැරි වෙච්ච පාඩම් වෙබ්සයිට් එකට යන්න පුළුවන් වුණාම බලලා කරගන්න හොඳේ. රෙකෝඩින්ග්ස් තියෙනවා. ඒකෙන් බලලා ලියා ගන්න සුවනි. හා ටීචර්. හරි. අලුතින් ආපු ළමයින්ට කියන්නේ ටීචර් මම තමයි ඔයාලගේ බුද්ධාගම ටීචර් මගේ නම ජාමිනි මම ජාමිනි ටීචර් අද අලුතින් ආපු ළමයි ඉන්නානේ හරි ළමයි ටිකගෙන් ප්‍රශ්න අහනවා කිව්වා විතරයි වීඩියෝ ඔන් කරගෙන ඔක්කොමලා හරි අපි අහම් බලන්න කාගෙන් හරි ලියව උත්තරේ යශින්ත සංදීප ආ පුතා කියන බලන්න ලියව උත්තරේ සුබ දිනයක් සුබ වේලාවක් විවාහ ලේකම් තුමා මනාලියගේ ගෙදරට කැඳවා හෝ විවාහ ලේකම් කාර්යාලයේදී මනාලියගේ සහ මනාලයාගේ ලියාපදිංචි සිදු කිරීම ආ බොහොම හොඳයි අච්චුපතේ තියෙන එකම නෙමෙයි යා හිතලා යා හොඳට ලියලා බොහොම හොඳයි පුතේ හරි තුලනි කියන්න බලන්න හරි ටීචර් සුබ දිනයක සුබ මොහොතකදී විවාහ ලේකම්වරයා ලබා මෙම තරුණයා හා තරුණිය විවාහ වූ බවට ලියාපදිංචි කෙරේ මේ නම් ප්‍රසිද්ධ කිරීමේවත් නම් දීම ලෙස හඳුන්වයි ආ බොහොම හොඳයි අන්න ඒකයි පුතේ මම ඔයාලට ක්ලාස් එක වෙලාවේ පාඩම ලිය කියලා දීලා ඔයාලට ලියන්න කියන්නේ මොකද නැත්තම් ඔයාලා කරන්නේ ටීචර් ඔයාලට ගෙදරදී ප්‍රශ්නයක් ලියන්න දුන්නාම අච්චු පොත බලාගෙන ඒකම ලියනවා දැන් මේ කරන විදිහට ඔයාලා හිතලා ඔයාලම නිර්මාණශීලී උත්තර ලියනවා එතකොට ඔයාලට හොඳට ඔළුවටත් යනවා පේපරකට උත්තර ලියන විදිහත් ඔයාලා හොඳට තේරුම් ගන්නවා ඒ නිසා හොඳයි හරි කෙසඳිත් කියන්න බලන්න ලියුව එක මනාල යෝල සහ දෙපාර්ශවයේ ඥාතීන්ගේ කැමැත්ත මත සුබ දිනයක් ආ වේලාවක් වෙන් කර විවාහ ලේකම් වරයා මනාලියගේ නිවසේදී හෝ විවාහ ලේකම් කාර්යාලයේදී අදාළ ලියාපදිංචිය සිදු කිරීම. හා බොහොම හොඳයි පුතේ. හරි. අපි එහෙනම් ඉස්සරහට යමු. ඊටු ටික අයි ඉස්සරහට කතා කරන්න බැරි වෙච්ච අයද කතා කරන්න දෙන්නම්. හරි. ගණේෂ මේටි කියවන්න බලන්න. හා ටීචර්. මෙහිදී සාම්ප්‍රදායිකව සිදු කෙරෙන ක්‍රියාවලිය පෝරුවේ චාරිත්‍රය ලෙස හැඳින්වේ. ඇතැම් බෞද්ධයෝ විහාරස්ථාන තුළ මෙම පෝරුවේ චාරිත්‍රය ඉටු කරති. කිරිගහක දැවයෙන් ඉදිකරන කුඩා වේදිකාව මත සහල් සහ ලද පස් මල් අතුරා සුදු ඇතිරිල්ලකින් වසනු ලැබේ. සුබ මොහොත එළඹූ එළඹී පසු මනාලයාගේ මාමා මනමාලියගේ මාමා කෙනෙකු විසින් මනාලියද පෝරුවට නැංවීම සිදුවේ මනාලයාගේ වම්පසින් මනාලිය සිටුවීම පැරණි චාරිත්‍රයයි එහිදී සිදුකිරෙන බෞද්ධ චාරිත්‍රය චාරිත්‍රමය කටයුතු පහත දැක්වේ හරි ටීචර් හරි මේ බොහොම හොඳයි පුතේ ඉතින් පුතේ මේක දැන් අපි ඒ කතා කරේ නම් ප්‍රසිද්ධ කිරීම ගැනනේ හරිද විවාහය කියන දේ චාරිත්‍රානුකූලව සම්ප්‍රදායික විදිහට කරනවා හරිද මෙන්න මේකට අපි කියනවා පෝරුවේ චාරිත්‍රය කියලා හරිද මොකද්ද ළමයි පෝරුවේ චාරිත්‍රය විවාහය සාම්ප්‍රදායිකව සිදු කරන ක්‍රියාවලියට අපි කියනවා පෝරුවේ චාරිත්‍රය කියලා හරිද ඇතැම් බෞද්ධ විහාරස්ථානවල මේ පෝරුවේ චාරිත්‍ර කරනවා සමහර අය නිවෙස්වල කරනවා සමහර අය වෙනත් ස්ථානයක් තෝරගෙන ඒකේ කරනවා එහෙම අපිට මේ පෝරුවේ චාරිත්‍රය සිද්ධ කරන්න පුළුවන් නම් හරිද ඉතින් පුතේ මේ පෝරුව හදන්නේ කිරි ගහක දැවෙන් පුතාලා කිරි ගහක් කියන්නේ කැත්තකින් පිහියකින් කෙටුවාම කිරි වැක්කිරෙන අර ගහේ ශීරය වැක්කිරෙන වෑහෙන ගස්සකට අපි කියනවා අර සුදු පාටට කිරි එන්නේ රබර් ගස් කොස් ගස්
ඒ වගේ කිරි වැහෙන ගස්සකට අපි කියනවා පුතාලා කිරි ගහක් කියලා. ඉතින් මේ කිරි ගහක දැවෙන් තමයි අපි පෝරුව කියන දේ හදන්නේ. මේ පෝරුව කුඩා වේදිකාවක්. හරිද? Sorry ළමයි. හරිද? ඉතින් මේ පෝරුව හදලා පෝරුවේ පොඩි වේදිකාවක් තියෙනවා. ඒ වේදිකාව මත සහල් සහ ලද පස්මල්. හරිද? සහලුයි ලද පස්මලුයි අතුරනවා. පුතාලා මේ ලද පස්මල් කියන්නේ මල් ජාති පහක් නෙමෙයි. හරිද? ලකුතේ විලඳ සමන් පිච්ච පොහට්ටු හුණු සහල් එල් අබ සහ ඊතන. මෙන්න මේවට තමයි ලද පස්මල් කියන්නේ. හරිද? ටීචර් ඒකවල ලියා ගන්න දෙන්න. පෝරුවේ වේදිකාව මත සහල් සහ මෙන්න මේ ලද පස්මල් කියන ಜಾති පහයි සහලුයි හයයි ඒ ಜಾති හය අතුරලා සුදු ඇතිරිල්ලකින් වහනවා. හරිද? ඊට පස්සේ හරියට සුබ වෙලාවක් බලලා මේ සුබ වෙලාවට මනමාලයාගේ මාමයි මනමාලියගේ මාමයි දෙන්නව අතින් අල්ලගෙන දෙපසින් පෝරුවට නැගනවා. හරිද? මනමාලයාගේ වම්පසින් මනමාලිය සිටවනවා. ඒ කියන්නේ මනමාලයා හිටගත්තාම මනමාලයාගේ වම්මත පැත්තෙන් තමයි මනමාලිය ඉන්නේ. හරිද? ඊට පස්සේ පල්ලෙහාත් තියෙනවා. එතනදී සිදු කෙරෙන බෞද්ධ චාරිත්‍ර. ඒක බලන්න. හරි. මම තව ප්‍රශ්නයක් දෙන්න. මට ඔයාලට පෙන්වන්න දෙයක් තියෙනවා. ඒ දෙය පෙන්වන්න මම මේ එක ඕපන් කරනකම් ඔයාලේ ප්‍රශ්න ලියන්න. සෙනුරි මොකද්ද ප්‍රශ්නේ? සෙනුරි මොකද්ද ප්‍රශ්නේ? අමේ ප්‍රශ්නයක් නෑ ටීචර්. අතෙස්සුව නේද? හරි කමක් නැහැ. හරි. මම ඔයාලට මේ පොඩි දෙයක් පෙන්වන්න තියෙනවා ටීචර්. ඒ දෙය ඕපන් කරගන්නකම් ඔයාලා මේ ප්‍රශ්නෙට උත්තරේ ලියන්න. පෝරුවේ චාරිත්‍රය යනු කුමක් දැයිලියා පෝරුවේ චාරිත්‍රය යනු කුමක් දැයිලියා? පෝරුවේ චාරිත්‍රය යනු කුමක් දැයිලියා? එහි සිදුවන දෙය කෙටියෙන් විස්තර කරන්න. ඒ කියන්නේ පුතේ මේ ඡේදේ තියෙන ටික ඔයාලගේ වචනෙන් විස්තර කරලා උත්තරේ ලියන්න බලන්න. ඡේදෙම ලියන්න එපා. ටීචර් දැන් කියලා දීපු වැදගත් කරුණු ටික තියෙන්නේ. අන්න ඒ ටික විස්තර කරලා පුතාලගේ වචනෙන් කියලියන්න බලන්න. ටීචර්ට ඔයාලට පෙන්වන්න චූටි දෙයක් තියෙනවා. ඒ දේ ටීචර් පෝරුව හදන්නේ කොහමද? පෝරුවට නගන්නේ කොහමද? අන්න ඒ දේ විස්තර කරන්න බලන්න. උත්පලා තාම ස්ක්‍රීන් එක පේනව නේද ටීචර්? අච්චුපොත ෂෙයා කරලා තියෙන එක. ඔව් ටීචර්. හරි ටීචර් මේ වෙන එකක් ඕපන් කරලා තියෙන එකයි ටීචර් බැලුවේ. අච්චුපොත පේනවනේ. හරි
ලියලා ඉවර නම් මේ රේස් හෑන්ඩ් කරන්න. අද අමන්ද නැහැ නේද ක්ලාස් එකේ? තව කවුද නැත්තේ අද? මං ඉතින් මේ වීඩියෝ ඕෆ් කරන් ඉන්න ළමයිද නම් දන්නේ නැහැ. එයාලා කවදාවත් වීඩියෝ ඔන් කරන්නේ නැහැ ටීචර් අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න. හරි ළමයි ලිය ඉවරයි වගේ නේ ඉවරයි අත උස්සන්න බලන්න ලෙක්ෂිකා ලිව්වද තමනන්ද ආ හරි කමක් නැ සුවනි සුවනි කියන්න බලන්න අපේ අලුතින් ආපු යාළුවා සුවනි කියන්න පැරණි සාම්ප්‍රදායික ක්‍රමයට සිදු කරන ක්‍රියාවලියකි කිරිගසක දැබය මගින් කුඩා වේදිකාවක් සකසා නොඑක් සැරසිලි කර ඒ මත නැකතට මනමාලයා සහ මනමාලියගේ මාමා කෙනෙකු විසින් ඒ දෙපළව පෝරුවට නැංගීම සිදු කරයි හරි පුතේ අනිවාර්යයෙන්ම මේක ලියන්නේ ප්‍රශ්නේ ආවොත් මේ වේදිකාව මත සහල් සහල් අදපස්මල් අතුරා සුදු ඇතිරිල්ලකින් වසනවා කියන කාරණාව අනිවාර්යයෙන්ම ලියන්න හොඳයි සුවනි හරි ඊට පස්සේ කවුද උත්තර දීපු නැති කෙනෙක්ගෙන් අහමු අපි ශ්වේත කියන්න බලන්න සාම්ප්‍රදායිකව සිදු කරන ක්‍රියාවලිය පෝරුවේ චාරිත්‍රයේ වේ ඇතමුන් විහාරස්ථානයේ තුල සිදු කරති කිරිගහක දැවෙන් ඉදිකරන කුඩා වේදිකාව මත සහල් සහල් අදපස්මල් අතුරා සුදු ඇතිරිල්ලකින් වසයි මනාලයාගේ හා මනාලියගේ මාමා කෙනෙකු විසින් පෝරුවට නංවයි හරි බොහොම හොඳයි නිම්සරයි නිල්නෝනි දෙන්නගේ කලින් කතා කරපු කෙනා නෙමෙයි අනිත් එක්කෙනා කියන්න බලන්න ලිව් උත්තරේ නිම්සරයි සාධන කුඩා වේදිකාවක සහල් සහල් අද්දපස් මල් අතුරා සුදු රෙද්දකින් වසයි සුබ මොහොත ආවිත මනාලයාගේ මාමා හා මම මනාලියගේ මාමා පෝරුවකට නංවයි මනාලයාගේ වම්පස මනාලිය ඉදි හරි බොහොම හොඳයි පුතාලා අනිවාර්යෙන්ම කියන්න මේක මෙය විවාහ මංගල්‍ය ඔයාලා දැන් ලියලා තියනවනේ ගොඩක් අය හරිද මේක ලියන්න විවාහයකදී සාම්ප්‍රදායිකව සිදු කරන ක්‍රියාවලිය පෝරුවේ චාරිත්‍රය ලෙස හඳුන්වයි හරිද මුලින් මේක ලියන්න විවාහයකදී සාම්ප්‍රදායිකව සිදු කරන ක්‍රියාවලිය පෝරුවේ චාරිත්‍රය ලෙස හඳුන්වයි ඊට පස්සේ ලියන්න මෙහිදී කිරිගහක දැවෙන් ඉදිකරන කුඩා වේදිකාවක සහල් අදපස්මල් අතුරා ඇතිරෙල්ලකින් වසනු ලැබේ තේජි මේටි ගන්නකො ලියාගන්න බැරි වුණා මං ඒක ලියාගන්න නෙමෙයි කිව්වේ ඔයාලට අදහසක් ගන්න ඔයාලා තනියම ලියන්න ඕනේ හින්දා හරි එහෙනම් මං ඒක කියවන්නම්කො ලියාගන්න බැරි වෙච්ච අයයි ආයි ලියන්න ඕන අයයි මේක ලියන්න විවාහයකදී සාම්ප්‍රදායිකව සිදු කෙරෙන ක්‍රියාවලිය
ක්‍රියාවලිය විවාහයකදී සාම්ප්‍රදායිකව සිදු කරන ක්‍රියාවලිය පෝරුවේ චාරිත්‍රය ලෙස හඳුන්වයි හරි මම දැන් ඔයාලට පෙන්වන්න හදන්නේ වැදගත් දෙයක් අපි ඒක බලලා ඉමු පේනවද ළමයි මේක සෙනුරි සෙනුරි ටීචර් ෂෙයා කරලා තියෙනක පේනවද පේනවද පුතේ මේ ෆොටෝ එකක් වගේ එක පේනද ආ හරි හරි සෙනුරි පේනවනේ ඔව් ටීචර් හරි නකමක් නෑ හරි මේ තියෙන පුතේ පෝරුවක් හරිද මෙතන තව රූප ටිකක් තියෙනවා ටීචර් ඔයාලගේ මේ මේ නෝට් එක හදන ගමන් නිසා මේ මේ ගොඩක් තියෙන්නේ ටීචර් ඒක ඔයාලට එවුවහම බලන්න නෝට් එක මම මේ සතිය ඇතුළේ දාන්නම් එතකොට බලන්න මේ තියෙන පුතේ පෝරුවක් මේක සාම්ප්‍රදායිකම් පෝරුවක් නෙමෙයි වර්තමාන සමාජයේ භාවිතාවන පොඩ්ඩක් නවීකරණය වෙච්ච පෝරුවක් නමුත් මේකේ මූලික අදහස තියෙනවා පෝරුවක දෙපැත්තේ මේ පේනවා නේද ඔයාලට මෙතන තියෙන ලොකු රූපය පොඩ්ඩෙන් ළමයි හරි මේ තියෙන රූපය පෝරුවක් මේ තියෙන්නේ දෙපැත්තෙන් පුංකලස් දෙකක් තියෙනවා මෙතන මෙහෙම තියෙනවා වේදිකාවක් හරිද වේදිකාව මතලා මෙතන තියෙනවා පොල් ගෙඩියක් ඊට පස්සේ හතර පැත්තට බුලත් කුල තියලා තියෙනවා මෙතන සුදු රෙද්දයට සහල් සහ ලද පස්මල් අතුරලා තියෙනවා මේ දකින්න තියෙන ඔයාලට පෝරුවක් මේ කිරිකලයට යටින් තියෙන පුතේ පෝරුව හරි ඊට පස්සේ පුතේ මෙන්න මෙතන තියෙනවා ලද පස්මල් පේනව නේද ළමයි මේ තියෙන ලද පස්මල් වලට අයිති විලඳ විලඳ කියන්නේ පුතේ ඇට జాතියක් සුදු පාට ඇට වගේ జాතියක් සුදු පාට ඊට පස්සේ සමන් කැකුළු සමන් මල් පොහොට්ටු හරිද අබ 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 දන්නවනේ ඔයාලා අබ ඊට පස්සේ ඊ තන කියන්නේ තෘණ වර්ගය බෙහෙත් වලට ගන්න බෙහෙතකට ගන්න වටිනා තෘණ වර්ගයක් තමයි ඊ තන කියන්නේ හරිද ඊට පස්සේ හුණුහල් හුණුසහල් හරිද හුණුසහල් හැමෝම දන්නානේ නේද හුණුසහලු මේ ලද පස්මල් වලට අයිති ඔන්න තියෙනවා ලද පස්මල් ඊට පස්සේ මම ඔයාලට පෝරුව පෙන්වනවා මේ තියෙන්නේ පෝරුව මම මේ ෂෝට් නෝට් එක හදලා ඔයාලගේ ගෲප් එකට දැම්මහම හැමෝම බලන්න ඇත්තටම පුතේ ටීචර් මේක හදන්න බැරුණා මොකද පවර් කට්ස් නේ මේ ටීචර් ඉතින් කැම්පස් එකට ගිහින් ඇවිල්ලා හවසට ඒක හදන්න ගන්නකොට කරන්න නැහැ ඊට පස්සේ ලැප් එක ඔන් කරගන්න බැහැ ඒ හින්දා ඉතින් මේ සතියෙම ටීචර් හදන්න බැලුවා හදන්න වෙලාවක් තිබ්බේ නැහැ මම හෙට අනිද්දාට අනිවාර්යයෙන්ම මේක දාන්න හරි ඊට පස්සේ හැමෝම මාතෘකාවක් දාන්න ලද පස්මල් චූටි මාතෘකාවක් දාලා ලියන්නේ ලද පස්මල් කියලා කල් හරි මොකද ප්‍රශ්නේ මම ඉන්න ටීචර් නෝට් කරන්නවා ලද පස්මල් කියලා හැමෝම මාතෘකාව දාන්න පුතාලා මේ chat box එකට වෙන වෙන දේවල් දාන්න එපා class එක ඉවර වෙන්නේ කීයටද ඒවා මේවා class එක වෙලාවට ඔයාලා class එකට අදාළ ප්‍රශ්න විතරක් යොමු කරන්න මොකද නැත්නම් අනිත් ළමයින්ටත් වදේනේ ඒ හින්දා හරිද කල් හරියට ප්‍රශ්න කිව්වනේ ඔහොමින කල් හරි මම අන්‍යුක් කරන්න ලද්ද පස්මල් කියලා දාලා කල් හරි මොකද්ද දුව ප්‍රශ්නේ ටීචර් ටීචර් කියන්නේ මේ ඔක්කොමලාගේ මේ ලේ එක වගේ කියලා එහෙම ටීචර් මේ වෙන වෙන ලේ තියනවද ටීචර් ලේ එක වගේ කියලා ටීචර් කිව්වද ඇයි ටීචර් ඔක්කොම මේ පවුලේ හැමෝගෙම ටීචර් කිව්වේ හැමෝගෙම නෙමෙයි පවුලේ නෑදෑයන්ගේ හරිද නෑදෑයන්ගේ ලේවල තියෙන ජාන ගොඩක් වෙලාවට එක වගේ හරිද මොකද අපේ අම්මගේ තාත්තගේ ජාන තමයි අපිට එන්නේ එතකොට අපේ අම්මගේ නංගිගේ මල්ලිගේ තාත්තගේ නංගිගේ මල්ලිගේ තියෙන ජාන අපේගේ
තියෙන්න පුළුවන් ඒ ජාන ලේවල තියෙන දේවල් එතකොට සමානයි එහෙම නැත්නම් මගේයි මං අඳුරන් මගේ නෑදෑයෙක් නොවන කෙනෙක්ගේ ලේ එක සමාන වෙන්නේ නැහැ ඉතින් පුතේ එහෙම ජාන එක සමාන වුණාම අපේ ඊළඟ පරම්පරාවට ලෙඩ රෝග පරම්පරාගත වෙන ලෙඩ රෝග ගමන් කරන්න තියෙන ඔය ඩවුන් සින්ඩ්‍රෝම් වගේ ඔය එක එක ලෙඩ තියෙන රක්ත හීනතාවය වගේ ඒවා ඊළඟ පරම්පරාවට යන්න තියෙන හැකියාව වැඩි අන්න ඒ නිසා තමදුව අපි මේ දැන් මේ ඔයාලගේ අච්චුපුතේ දින ලේනෑයන් අතර විවාහ සිද්ධ වෙන්නේ නැහැ කියලා අන්න ඒකට හේතුව ඒක අපේ පරම්පරාවෙන් පරම්පරාවට එන විවිධ වූ ලෙඩ රෝග තියෙනවා ඒ ලෙඩ රෝග පරම්පරාවෙම දෙන්නේකින් ඊළඟ පරම්පරාවෙම දෙන්නේක එකතු වෙලා හදන ඊළඟ පරම්පරාවට යන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි අන්න ඒ නිසා තමයි විද්‍යානුකූලව මේ නෑදෑයන් අතර විවාහය සිද්ධ වෙන්නේ නැත්තේ මේ ඔයාලගේ අච්චුපුතේ තියෙන මෙතන ලේනෑකම් අනුව නුසුදුසු ලෙස සැලකෙන අය අතහැර. ඒ කියන්නේ අර නුසුදුසුයි කියලා අපිට ඒව දැන් නම් තාක්ෂණයේ දී ටෙස්ට් කරලා හොයාගන්න පුළුවන් අපේ ලේ සෑම්පල් එකකින්. ඒ වගේ වෙලාවක ඒක සුදුසු නැත්නම් ඒ විවාහය සිද්ධ කරන්නේ නැහැ. අන්න ඒකයි. තේරුණා නේද කලාරි? ඔව් ටීචර් thank you ටීචර් ටීචර් කියලා දෙනවා හොඳට තේරෙනවා ටීචර්. thank you. හරි. හැමෝම මාතෘකාව දාන්න ලද්ද පස්මල් කියලා. ඒ දාලා හැමෝම 1 2 3 4 5 කියලා පල්ලෙහාට ලියන්න මම දැන් ඔයාලට කියන්නේ ලද පස්මල් වලට අයිති දේවල්. හරි. පළවෙනි එක ලියන්න විලඳ. පළවෙනි එක විලඳ. විලඳ විලඳ කියන්නේ පුතේ චූටි ඇට జాතියක්. හරිද? ඔයාලා දැකලා ඇති පන්සල් වල ඔය පූජත් කරනවා ඊ තන විලඳ එහෙම ලදපස්මල් පූජත් කරනවා හරිද ඒවා චූටි සුදු පාට අර පොරි වගේ જાතිය හරිද දෙවැනි එක සමන් පිච්ච පොහට්ටු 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 ඊළඟට තුන්වැනි එක හුණු සහල් හුණු සහල් හුණු සහල් තැසෙන්දි ලියාගන්න බැරි වුණාද? ආ පළවෙනි එක පුතේ විලඳ දෙවැනි එක සමන් පිච්ච පොහට්ටු හරිද? තුන්වැනි එක හුණු සහල් විලඳ සමන් පිච්ච පොහට්ටු හුණු සහල් ටීචර් කියවනවා වේගෙ වැඩිද? තව ටිකක් හිමින් කියන්නම් මම. හරි. ඊළඟට තුන්වෙනි එක අබ අබ අඹ නෙමෙයි අබ යශින්තට ප්‍රශ්නයක්. යශින්ත කොහොම බලන්න. හතරවෙනි එක පුතේ අබ अब क्या पुते दाने कैम टाने वगे अब अंब ने मे पलतुरने में अब यशिंत यशिंत पुता मुकाद प्रश्न टीचर अरे विलंद किया ने ए अरे अरे मरना हमारे दाने ये वादे अरे पोरी वगे बीमट हलागे ने आने ये वादा ने वादा माय अरे मैं मालक इधर පෙරහැර යනකොට අර බිමට හලාගෙන යන්නේව නේද පුතා කියන්නේ සුදු පාටට අන්න ඒව තමයි හරි ඊට පස්සේ පස්වෙනි එක ඊ තන ඊ තන ඊ තන ඊ තන ඊ තන ඊතන ඊතන ඔන්න පුතේ ලද පස්මල් කියන්නේ විලඳ සමන් පිච්ච පොහට්ටු හුණු සහල් අබ අබ සහ ඊතන හරි උත්පලම ටීචර් හයිලයිට් කරලා තියෙන ටික කියවන්න බලන්න හරි ටීචර්
Mangala yuwala poruwata nanwimata pera pansilahi pansilahi pihituwa teruwan guna sihikarawima Siddhartha kumarayage ha Yashodhara kumariyage vivahaya sidu u ayuru vistara kota ema anuhasin avasara illima Balika visin jayamangala gatha gayana karawima budhuguna athulath mangala ashtaka kiyawima Hari teacher Hari लेक्षिका इतनी यहाँ टक करूँ टिक किया बा मनालिये सिया सहकारी लसे बार गे न ऐटा आवश्य दुम पहले दुम सप्पया देने बावा अंगवमीन तैली तैली पीली पहले दे वीम मनाले याद की करूँ ओहुट आवश्य आहार पान सकसा देना बावा अंगवमीन बुलत फुरुलक दी वेंदर किरीबत खावा पानीय जलिये पीली गन वीम Manaliyage maniyata kirikada hela namin hadinwen wasthrayak piliganwa maukiri powa athi dedikala diyaniya tamaata baradena avasthawehi kalaguna selakima hari bohoma hondai itim putala me diyenne poruwa udedi siduwena bauddha charithra harida monada puthe poruwa udedi siduwena bauddha charithra tama metanedi api katha karanne Mangala yuwala poruwata nangimata pera pansil pihituwa putara danna bauddhya washe api sama siyalu kate uttakma arambha karanna kalin mulimma karanne mokadda puthe teruwan sihi karana sihi kala aashirwada ganna itim puthe vivaha jeevitayata elabenna poruwata nagina avasthawedi pawa ita kalin mokadda siddha karanne teruwan sihi karana ඊට පස්සේ පෝරුවට නගලා Siddhartha kumarayage saha Yashodhara kumariyage vivahaya siddha vechcha ayu හරිද ඒ විවාහය සිද්ධ වෙච්ච අයුරු ලස්සනට විස්තර කරනවා අර මංගල අෂ්ටක කියන ඒ කපු මහත්තයා ඒක ලස්සනට විස්තර කරනවා ඔයාලා වෙඩින් වලට ගිහින් තිනවන නම් පුතාලා දැකලා ඇති අෂ්ටක කියද්දී හරිම ලස්සනට කවි කියලා අර ඒ අනුහසින් කියලා ලස්සනට ඒ කවි වලින් විස්තර කරනවා පුතාලා දැකලා ඇති හරිද ඊට පස්සේ බාලිකාවන් ලවා ජය මංගල ගාථා ගායනා කෙරවින් පුතාලා දැකලා ඇති ඕනම කටයුත්තක් සුබ කටයුත්තක් පටන් ගන්න කලින් බාලිකාවියන් ඒ කියන්නේ තරුණ වයසින් අඩු ගැහැණු ළමයි ලවා ජය මංගල ගාථා කියනවා මොකද කියනවනම් බෞද්ධය විශ්වාස කරනවා ඒකෙන් අපිට හොඳ සෞභාග්‍යයක් ජයග්‍රහණයක් වගේ දේවල් ලැබෙනවයි කියලා ජය මංගල ගාථා කියන්නේ ගිහින් තියෙන ගැහැණු ළමයි ඉන්නවද අත උසන බලන්න මේ ඉන්නේ ඒක තමයි ගැහැණු ළමයි ගොඩාක් අය පොඩි කාලේ ජය මංගල ගාථා කියන්න යනවා ළමා සාරිය ඇඳලා සුදු පාට රිබන් කොණ්ඩේට ගැට ගහලා ගියාම සල්ලිත් හම්බෙනවා ගෑල් ළමයින්ට නේ ඒ නිසා ගෑල් ළමයි නම් හරියම ආස්සයි මේ ජයමංගල ගාත කියන්න යන්න පොන්චි කවර් එක දාලා මනමාලයා සල්ලිත් දෙනවා මේ ජයමංගල ගාත කියන ගෑනු ළමයින්ට ටීචර් පොඩි කාලේ ගිහින් තියනවා දෙපාරක් විතර හරි ඉතින් පුතේ ඊට පස්සේ බුදුගුණ ඇතුළත් මංගල අෂ්ටක කියන අෂ්ටක කියන පුතේ මේ විවාහ මංගල්‍යයට ඇතුළු වෙන්නේ නැයිට ආශිර්වාද පතලා විවිධාකාරයේ ඒ අෂ්ටක වර්ග අෂ්ටකයක් තියෙනවා ඒ අෂ්ටක කපු මහතා විසින් මේ මංගල්‍ය සිදු කරන පෝරේ චාරිත්‍ර සිදු කරන මේ මහත්තයා විසින් මේ අෂ්ටක කියනවා හරිද මේ අෂ්ටක වල ඇතුළත් වෙන්නේ බුදු ගුණ හරිද මනාලිය සිහ සහකාරිය ලෙස බාරගෙන ඇයට අවශ්‍ය ඇඳුම් පැළඳුම් සපයා දෙන බබගවමින් තැලි පිලි පැළඳවීම පුතාල දැකලා ඇති පෝරුවේදී මනමාලේ අර දෙවෙනි දවසට අඳින සාරිය හරි ඇඳුම හරි මනමාලියගේ ඇඟට තියලා මාලයක් තියනවා තැල්ලක් තියනවා කටු ගහනවා අන්න ඒ චාරිත්‍රයෙන් සුපුතේ පෙන්නුම් කරන්නේ චාරිත්‍රයෙන් පිළිබිඹු කරන්නේ මනමාලයා විසින් තමන්ගේ ජීවන සහකාරියට ජීවිතයේ ඉතුරු භාගය ඇඳුම් පැළඳුම් වලින් අඩුවක් කරන්නේ නැහැ ආභරණ වලින් ඇඳුම් අඩුවක් කරන්නේ නැහැ තමන්ට පුළුවන් ආකාරයට ඒ දේවල් අරගෙන දෙනවයි කියන එක පෝරුව මතදී විවාහ වෙන දවසේ පෝරුව මතදී එහෙම ඇඳුම් පැළඳුම් අඳලා තැලි මාල දාලා කටු ගහලා ඒ චාරිත්‍රයෙන් පිළිබිඹු කරන්නේ අන්න ඒ දේ හරිද ළමයි ඊට පස්සේ මනමාලයාට කී කරුව ඔහුට අවශ්‍ය ආහාර පාන සකසා දෙන බව අගවමින් බුලුත් පුරුදුලක් දී වැඳ කිරිබත් කවා පානීය ජලය පිළිගැන්වීම ඒක පුතේ මනමාලියගෙන් වෙන්න ඕනේ දේ හරි දැන් අර ඇඳුම් අන්දන එක කරන්නේ මනමාලියනේ මනමාලයානේ මනමාලියට අන්දනවා මේක සිද්ධ කරන්නේ මනමාලිය විසින් මනමාලිය
යාට බුරුත් බුලත් හුරුල්ලක් දීලා වඳිනවා වැඳලා කිරිබත් කෑල්ලක් කවල වතුර පොවනවා ඔයාලා දැකලා ඇති weddings වලදී නේද ඒකෙන් අදහස් කරන්නේ පුතේ තමන්ගේ ජීවන සහකාරයාට ජීවිතේ ඉතුරු භාගය පුරාවටම කන්න බොන්න දීලා අවශ්‍ය ආහාර පාන සකස් කරලා දෙනවයි කියන එක තේරුණා නේද ළමයි තේරුණාද ගණේෂ තේරුණාද නැහැ කියලා නේ කිව්වේ තේරුණා නේද ඔව් ටීචර් ආ මේක තමයි මම දැක්ක තේරෙන්නේ නැහැ කියනවා වගේ හරි ඊළඟ එක මනාලියගේ මෑණියට කිරිකඩ හේලනමින් හැඳින්වෙන වස්ත්‍රයක් පිළිගන්වා මව් කිරි පොවා ඇති දැඩි කළ දියණියට තමාට බාර දෙන අවස්ථාවේ කෙලෙහි ගුණ සැලකීම ඒ කියන්නේ පුතේ මනාලියා විසින් මේ දේ කරන්නේ මනාලියව දැන් මනා මේ විවාහයේදී මනාලියව ගෑනු ළමයෙක්ව මනාලයට බාර දෙනවා අම්මගේ තාත්තගේ ළඟ හැදුන ඒ ගෑනු ළමයව පිරිමි ළමයෙක්ට බාර දෙනවා ඉතින් පොඩි කාලේ ඉඳන් මව් කිරි දීපු අම්මට කරන කලගුණ සැලකීමක් විදිහට අම්මගේ අම්මා දීපු කිරිවලට ඒ කිරි පෙන්නුම් කරන්න තමයි තනි සුදු සුදු රෙදි රෙද්දක් අම්මට පූජා කරන්නේ කිරිකඩ හේලය කියලා පුතාල දැකලා ඇති මනමාලියගේ අම්මා ඒක අරගෙන ඔළුව උඩ තියාගෙන මෙහෙම යනවා weddings වලදී දැකලා තියෙනවා දුක දැකලා තියෙන ළමයි අතුස්සන්න බලන්න කවුද දැකලා තියෙනවා සමහරු දැකලා තියෙනවා මේක තමයි ඔය බලන්න ඕන ළමයි තනකට ගියාම කන්නයි බොන්නයි විතර නෙමෙයි ඒවත් බලන්න නැත්තම් ගිය වෙලේ ඉඳන් බයිට් කනවා ඇති බීම බොනවා ඇති ඒ දේවලුත් බලන්න හොඳේ හරිද ඉතින් පුතේ ඒ මනමාලියගේ අම්මා මෙහෙම ඔළුවේ තියාගෙන අරන් යන්නේ සුදු රෙද්ද පිරිසිදු සුදු රෙද්ද අපි ඒකට කියනවා කිරිකඩ හේලය කියලා හරිද මේ කිරිකඩ හේලෙන් සිද්ධ වෙන්නේ මනමාලියට අම්ම කුඩා කාලේ ඉඳන් දීපු මව් කිරි වලට මව් කිරි දීලා දියණියව ඇති දඩි කරාට කළ ගුණ සැලකීමක් වශයෙන් තමයි ඒක දෙන්නේ නමුත් පුතේ අපිට කුංචි රෙදි කඩකින් ඒක අම්මා අපිට කරපු අය කළ ගුණ සැලකලා ඉවර කරන්න බැහැ නමුත් ඒක සංකේතාත්මක විදිහට අපි ඒ දේ එතනදී सिद्ध කරනවා හරිද තේරුණා නේද ළමයි මේ ටික තේරුණා නේද ඔව්ද නැද්ද ආ බොහොම හොඳයි හරි එහෙනම් හැමෝම මාතෘකාව දාන්න මාතෘකාවක් දාන්න පෝරුවේදී සිදු කරන පෝරුවේදී සිදු කරන පෝරුවේදී සිදු කරන පෝරුවේදී සිදු කරන බෞද්ධ චාරිත්‍ර පෝරුවේදී සිදු කරන බෞද්ධ චාරිත්‍ර මාතෘකාව දාලා හොඳ ළමයි වගේ මම විනාඩි 6ක් දෙන්නම් මේ ටික ලියන්න බලන්න විනාඩි 6ක් ආව් උප්පලා දාලා තිනවා කිරිකඩ හේලේ රියන් හයක් දිගයි කියලා ඌ උප්පලා තනි සුදු රෙද්දක් රියන් හයක් දිග කවුද මේ ගණේෂ කියනවා අක්කගේ වෙඩින් එක තියනවා කියලා එහෙනම් ගණේෂ බලන්න මේ දේවල් වෙනව නේද කියලා වෙඩින් එකේදී ආ යශින්ත දැක්කලා තියෙනවලු ගණේෂ වෙඩින් එකට ගියාම බලන්න මේ චාරිත්‍ර වෙනවද කියලා අනිත් ළමයිනුත් වෙඩින් එකට ගියාම කකා බිබී ඉන්නතු මේ වගේ චාරිත්‍ර බෞද්ධාගමිකව අදාළ වෙන චාරිත්‍ර වෙනවද පෝරුවේ මොනවද තියලා තියෙන්නේ උන් කලස් තියලා තියෙනවා සෞභාග්‍ය කියන දේ පෙන්වන්න ඊට පස්සේ අතපෙන් වක් කරනවා මේ දේවල් හොඳට බලන්න ළමයි පේනවනේ ඔයාලට ඉගෙන ගන්න තියෙනවා ඒක ඔයාලා දහම් පාසල් ගියාම ඔයාලගේ අවසාන ශ්‍රේණියේ කියලා එකක් තියෙනවා නේ ශ්‍රේණියේදී ඔයාලට බෞද්ධ සංස්කෘතිය කියලා වෙනම මෙච්චරක් විතර ලොකු පොතක් තියෙනවා ඒ පොතේ ඔයාලට තනිකර මේකේ මේ විවාහ මංගල උත්සවය කියන දේ ගැන ලොකු පාඩමක් ඉගෙන ගන්න තියෙනවා ඒ නිසා ඔය දේවල් බලන්න ආ තිසරිටක් තියෙනවලු වෙඩින් එකක් බලන්න හොඳේ ගිහාම ෂෙහාන් දැකලා තියෙනවලු බොහොම හොඳයි හරි දැන් මේ ටික ලියන්න හැමෝම අටයි දහ අට වෙනකම් වෙලාව දෙන්නම් හැමෝම ලියන්න. තව විනාඩි පහක් තියෙනවා. පුතාලා තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා නම් chat box එකට දාන්න. ටීචර් උත්තර දෙනවා. බුද්ධාගමට සම්බන්ධ ඕනම දෙයක්.
ගණේෂා බොහොම හොඳයි. ළමේ උත්පලා මගෙන් අහලා තියෙනවා. උත්පලා නේද අහලා තියෙන්නේ? කවුද මේ අහලා තියෙන්නේ? ටීචර් පේන. ඔව් උත්පලා තමයි අහලා තියෙන්නේ. අතපැන් වත් කිරීම කියන්නේ මොකද්ද කියලා. පුතේ අතපැන් වත් කිරීමේදී වෙන්නේ මනාල යුවලගේ දකුණු අතේ සුලගිලි දෙක එකට එකතු කරලා නූල් කඩකින් බැඳලා ඊට පස්සේ පැන් වත් කරනවා. අන්න ඒක තමයි අතපැන් වත් කරනවා කියන්නේ. හරිද? මේක सिद्ध කරන්නේ පුතේ අත් සලකනවා. අපේ සංස්කෘතිය සලකනවා. ටීචර් මියුට් කරලා නේද? හරි. අපි සලකනවා ජලය කියන්නේ සුබ සංකේතයක් කියලා. හරිද? ඉතින් මේ අතපැන් වක් කිරීම පුතේ මේ සමාජය විතර නෙමෙයි ඒ කාලේ බුද්ධ කාලීන සමාජයේ ඉඳන්ම පැවතගෙන එන දෙයක්. හරිද? වෙස්සන්තර රජතුමා තමන්ගේ දේපල දන් දෙද්දී අතපැන් වක් කරලා තමා දේපල දන් දුන්නයි කියන්නේ. ඒ වගේම බිම්බිසාර රජතුමා වේළු අනාරාමයේ පූජා කරද්දී දේවානම්පියතිස්ස රජතුමා මහා මෙවුනාව පූජා කරද්දී අන්න ඒ වගේ දේවල් පූජා කරද්දී ඒ පූජකරේ අතපැන් වක් කිරීමෙන් අනතුරු හරිද මෙන්න මේ දේවල් මේ සංකේතවත් කරමින් ඒව සිරිතට අනු පරම්පරාවෙන් පරම්පරාවට ඇවිල්ලා දැන් මේ විවාහය කියන්නේ වටිනා කියන දෙයක් අනාගතයෙන් තීරණය කරන දෙයක් දෙන්නේගේ ඉතින් පුතේ සිරිතට අනු ඇවිල්ලා යුවලක් විවාහ වෙද්දී දියණියක් සහකරුවට ප්‍රදානය කිරීමේදී නිකන් අර දේපලක් දෙනවා වගේ පුතාලට තේරෙනව නේද වෙස්සන්ත රජතුමා තමන්ගේ මුළු ධනයම දෙනකොට අතපැන් වක් කරා මේ බිම්බිසාර රජතුමා මහ මේ වේළුවනාරාමේ පූජා කරනකොට අත්තැම් වක් කළා. ඒ වගේ තමන්ගේ දියණිය තමන්ට තියෙන දේපලක් වගේ දියණින් කියන්නේ වටින දෙයක් දියණියක් කියන්නේ. දියණිය දෙනකොටත් අන්න ඒ වගේ අත්තැම් වක් කළා දෙනවා. අන්න ඒක සංකේතවත් කරන්න තමයි පුතේ මේ අත්තැම් වක් කිරීම කියන්නේ. හරි. හැමෝම ලියන්න. ෂෙහාන් අහනවා ටීචර් විලඳ කියන්නේ වී බදලා කියන එකද? ඔව් ෂෙහාන් විලඳ හදන්නේ වී රක් කරලා අපි පුතේ අර පොරි අපි කන්නේ පොරි පොප්කෝන් පොප්කෝන් හදන්නේ ඉරිඟු වලට බදලානේ ඒ වගේ මේ විලඳ හදන්නේ වී ඇට රක් කරලා විලඳ හදන්නේ උදාලට මතක ඇති තපස්සු බල්ලුක වෙළඳ දෙබෑය දෙන්නත් බුදුරජාණන් වහන්සේට විලඳ පූජා කළා. අන්න ඒවට තමයි විලඳ කියලා කියන්නේ විලඳ හදන්නේ වී ඇට රත් කරලා. ළමයි දන්නව නේද ටිකක් දේවල් ගැන? මේ ලද්දපස් හැම එකේම පුතේ මේ විශේෂත්වයක් තියෙනවා. ඕ ගණේෂා වී ඇට බදලා තමයි විලඳ හදන්නේ. හරිද? ලද්දපස් ඒ පමල් ඒ ಜಾති පහ ගන්න එකේ විශේෂත්වයක් තියෙනවා. අබ ගන්නේ එකෙන් අර ග්‍රහ දෝෂ නැති වෙනවයි කියලා හිතෙනවා. ඊට පස්සේ ඊතන ගන්නේ බුදුරජාණන් වහන්සේට වජ්‍රාශනය හදන්න බුදුරජාණන් වහන්සේ බුදු බව ලබනකොට සොත්තිය බමුණ පූජා කළා ඊතන. ඒක තමයි ඊතනවල වැදගත්කම. ඊට පස්සේ සමන් පිච්චමල් සෞම්‍ය සුවඳක් තියෙනවා බුදුරජාණන් වහන්සේට හරියට පූජා කරන්න භාවිතා කරනවා ඇස් රෝග වලට හොඳයි. ඊට පස්සේ විලඳ තවමුණාද අන්න ඒ වගේ දේවල් නිසා තමයි මේවා පාවිච්චි කරන්නේ ලදපස් මල් විදිහට. විලඳ කාලක් තියෙනවා. කන මීපැණිත් එක්ක කන ඒක හොඳයි අර ආමාශගත රෝගවලට හොඳ බෙහෙතක් විලඳ කියන්නේ. දේශික අහනවා මේ එකක්වත් කරේ නැත්නම් මොකද වෙන්නේ පව් සිද්ධ වෙනවද කියලා. පුතේ මෙහෙමයි. හරිද? මේ දේවල් පුතේ අපේ සංස්කෘතිය.
හරිද අපිට ඒ කාලේ ඉඳන් පරම්පරාවෙන් පරම්පරාවට අපිට එන සංස්කෘතික අංග තමයි මේ දේවල් චාරිත්‍ර වාරිත්‍ර සංස්කෘතියක් විදිහට අපිට එන දේවල් ඉතින් පුතේ අපිට බට අපිට මේවා නොකර ඉන්න පුළුවන් දැන් නම් ගොඩාක් අය කරන්නේ නැහැ සාමාන්‍ය විදිහට විවාහ වෙනවා එහෙමයි වෙන්නේ පව් සිද්ධ වෙන්නේ නැහැ හරිද හොඳේ දේශික කවුරුත් ඇදියට වටහා ගන්න එපා මේ දේවල් කරේ නැහැ කියලා පව් සිද්ධ වෙන්නේ නැහැ නමුත් ඉතින් සිංහලය විදිහට අපේ සංස්කෘතිය අපි අනාගතයට දායාද කරන්න ඕන අපේ සංස්කෘතිය ගැන දේශාභි අපේ දේශය ගැන දේශාභිමානයක් අපිට ආඩම්බරයක් තියෙන්න ඕන අපේ ලස්සන සංස්කෘතිය ගැන පුතාලා දැකලා දෙනවද අපේ ඔස්සරිය වගේ ඇඳුමක් වෙන රටක තියෙනවා අපේ පෝරුව වගේ පෝරුවක් වෙන රටක හදනවා දැකලා තියෙනවද කවුරු නෑ නේද පුන් කලස් දෙපැත්තෙන් තියලා අත පෙන්වක් කරලා ඒ දේවල් වෙන රටක විවාහයකදී වෙනවා දකින්නවද කවුරු නෑනේ පුතේ ඒ නිසා අපිට පව් සිද්ධ වෙන්නේ නෑ මේවා නොකලා කියලා නමුත් ඉතින් අපි සිංහල බෞද්ධ විදිහට අපේ හිතේ ආසාවක් හිතේ තියෙන්න ඕන අපි මේ දේවල් කරන්න ඕන අපි මේ දේවල් ආරක්ෂා කරගන්න ඕන කියලා මේ සංස්කෘතිය අපේ නේද අන්න ඒකයි හරි කොහොම බලන්න මේක දැන් ලියලා ඉවර ළමයි අත උස්සන් लिवद वाले दिन के माइक के कनाया नहीं तुम कथा करा टहन ना ना पीते ठीक है ताम लिया ना आ द हरी नहीं द मान लिया अने हरी ये ना मोम लिया ना था विनाडी देखा देन ना टीचर एक मिनट लिया ली वर्क करा ना उत्ते वाके वाले उन्हें हरी प्रश्न दिए ना ना गहन ना टीचर में खेला देन ना उत्पल ඒ වගේ මේ අපි දැනගන්න ඕන අපේ සංස්කෘතිය අපි පරිස්සම් කරගන්න. අපිට බටහිර දේවල් කරන්න පුළුවන්. නමුත් බටහිර ඉන්න අයට අපේ දේවල් කරන්න බැහැනේ. ඒ නිසා අපේ වගකීමක් තියෙනවා අපේ සංස්කෘතිය රැකගන්න. පෞ සිද්ධ වෙන්නේ නැහැ මේවා නොකලා කියලා මම අර අපේ හිතේ තියෙන ඕන මේ සංස්කෘතිය නේද අපේ කියලා. ගණේෂ මට ප්‍රශ්නයක් කියලා දාලා. මොකද්ද ගණේෂ ප්‍රශ්නේ? हम इन्हें टीचर में उत्तर आना उनका तो पूछा प्रश्न है टीचर देंगे चारित्र वाले टीटी का मैं मगे हरी लाया ना नहीं तो गिल ही लाया ना नहीं तो ओ पुत्ते चारित्र गिल ही लाया ना आपे रटे गुड़ाक मिनी सुनते आपे रटे देवल आगे आते हैं एक ही प्रश्न है यार लट आपे रटे गुड़ाक देवल हरी पहत वागे पीटर रटे देवल कराना माई बाला आगे नहीं ने टीचर किया ने पीटर देवल कराने प्रश्न आते हैं ना मुत आपे रटे ටීචර් අපේ අක්කගේ වෙඩින් එකේ තියෙනකට අර මනමාලයේ ගෙත්තෙන් එනවනේ එතකොට තේමේ සැපිනාට දැන් ඒක තියන්න හැල්ලු. ඒක තමයි. අපි දැනගන්න ඕන අපේ රටේ දේවල් අපි පරිස්සම් කරගෙන ඒවා අනාගත පරම්පරාවටත් දෙන්න. බටහිර දේවලුත් අපි ගන්න ඕන. නමුත් අපේ දේවලුත් අපි රැක ගන්න ඕන. ළමයි ඉතින් ඔයාලා ඒ දේවල් ඉගෙනගෙන අපේ සංස්කෘතිය රැකගෙන බටහිර දේවලුත් කරන ගමන් යන්න. ओशानी ओशान देना गे किने किया वाने इलाके चाहिए दे टीचर
මේ ඡේද කියවන්න දෙන්නගෙන් කෙනෙක්. අනතුරුව මද්යසාර වලින් තොරව ආහාර පානගෙන මනාලි යුවලට ධර්මානුකූල උපදෙස් ලබා දී මනාලයාගේ නිවස කරා කැඳවාගෙන යාම සිදු කෙරේ. එහිදී ඇතැම් අය මනාලියගේ ගමේ විහාරස්ථානයකට හෝ සුවිශේෂී බෞද්ධ සිද්ධස්ථානයකට හෝ ගොස් තුන්රුවන් නද පුදා ආශිර්වාදාත්මක සෙත්පිරිස් සජ්ජායනාවක් සිදු කර ගනිති. එහිදී සංගරුවනේ අනුශාසනාවකට සවන් දීම සිරිතකි. හරි බොහොම හොඳයි. ඉතින් පුතේ මම ඔයාලට ගිය සතියේ කිව්වා වගේ මද්දසාර භාවිතාවකින් තොරව ආහාර පාන ගැන සාමාන්‍ය සංග්‍රහයක් කරලා ධර්මානුකූල උපදෙස් ලබා දී මනමාලයාගේ නිවස කරා කැඳවාගෙන යාම සිදු කෙරේ. එහිදී ඇතැම් අය මනමාලියගේ ගමේ විහාරස්ථානයට සුවිශේෂී බෞද්ධ සිද්ධස්ථානයකට ගොස් තුනුරුවන් වැඳ පොදා සෙත් පිරිත් සිදු කළ තමා එහෙම කරන්නේ. නමුත් අද වෙදිනම් අපිට ලොකු පාටි ලොකු දේවල් මද්දසාර පුරලා වෙඩින් එකක් කිව්වොත් මතක් වෙන්නේ මද්දසාර මිනිස්සුන්ට. එහෙම නෙමේ පුතේ, අපි කරන්න ඕන අපේ ජීවිතයේ අර්ථවත් සම්දිස්ථාන මේ වගේ වැදගත් දේවල් සිදු වෙන වෙලාවල් වලට මද්දසාර වලින් තොර වෙලා මේ වගේ පළක් නැති හිස් දේවල් වලින් ඈත් වෙලා අපි පළක් තියෙන දේවල් කරන්න ඕන. හරි, ඊළඟට උමේෂි, උමේෂි කියවන්න බලන්න ඊළඟ ඡේදෙ. උමේෂි ඇහෙන්නේ නැහැ පුතේ අපිට. හරි, කමක් නැහැ උමේෂි, අපි ඊළඟ දවසේ කියවමු. ආ කියනක අපිට ඇහෙන්නේ නැහැ. ඉතින් ටීචර් කියලා දෙන්නම් ඒ ටිකත්. වෙලාව නැහැනේ කාටවත් කියවන්න දෙන්න. ඒ නිසා ටීචර්ම කියවන්න. ඉතින් පුතේ, බුදුරජාණන් වහන්සේගේ කාලේ උග්ගහ සිටුතුමා තමන්ගේ දියණිවරු පස් දෙනාම විවාහ කර දුන්නේ බුදුන් ප්‍රමුඛ මහා සංඝරත්නයට දන් දී. හරිද? මේ වගේ පුතේ ආදර්ශමත් දේවල් අපිටත් කරන්න පුළුවන්. දැනුත් මම දකිනවා සමහර වෙලාවට විවාහ මංගල උත්සවවලදී දුප්පත් අයට දාන දෙනවා, පාරේ ඉන්න බලු පැටවුන්ට දාන දෙනවා. මේ වගේ වැඩක් ඇති දේවල් මිනිස්සු පළක් නැති දේවල් කරන්න නැතුව කරනවා. ඒ වගේ අවස්ථාවල් බොහොම හොඳයි. අපේ ජීවිතේ වැදගත්ම අවස්ථාවකදී අපි කරන්න ඕන දීලා මධ්‍යස්ථාර දීලා ඒ වගේ දේවල් කරන එක නෙමෙයි, ඒ වගේ පළක් ඇති දෙයක් සිද්ධ කරන එක. හරිද? ඊළඟට මංගල උත්සවයට මනාලයාගේ නිවසට පැමිණෙන ඥාති මිතුරන්ද මිත්‍රශීලියෝ පිළිගෙන බත බුලතින් සංග්‍රහ කරනවා. හරිද? මේකෙදි පුතේ මත් පැන් වලින් තොරව අපි මේ කෑම බීම සංග්‍රහ කරන්නේ. ඒක තමයි පුතේ බෞද්ධ සිංහල චාරිත්‍රය. හරිද? මාමේ එහි ඉහළම රසවත් ආහාර තිබුණි. නමුත් මස් මාංශ කිසිවක් නැත. ඉහළම රසවත් පාන තිබුණි. නමුත් මත් වතුර නැත. පුතේ කෑමක් දෙනවයි කියන්නේ අපි මස් මාරුම දෙන එක නෙමෙයි. හරිද? බීමක් දෙනවයි කියන්නේ අපි මද්දසාර දෙන එකම නෙමෙයි. ඒ දෙකම නැතුව අපිට රස කෑමක් රස බීමක් පිළිගන්නන්න පුළුවන් පස් පවින් වැලකිලා. හරිද? ඉතින් අපේ ජීවිතේ වැදගත්ම වෙලාවක පස් පවින් වැලකිලා ප්‍රශ්න ඇති කරගන්න නැතුව බිව්වහම ගොඩාක් මිනිස්සුගේ මනස විකෘති වෙලා කෑ ගහනවා, සින්දු කියනවා, අර ලස්සන උත්සවය එතනින්ම විනාශ වෙනවා. ඉතින් පුතේ ඒ වගේ අවස්ථාවකත් ඒ විස්තරේ විනාශ කරගන්න නැතුව පස් පවින් වැලකිලා ධර්මානුකූලව හරිම ලස්සනට චාම් විදිහට අපිට මේ දේවල් සිදු කරන්න පුළුවන්. එහෙම අපි අලුතින් ආරම්භ කරන ජීවිතයක් යුවලා කරුතින් ජීවිතය ආරම්භ කරනවා ඒ දවස විනාශ කරගන්න නැතුව හරිම සාමකාමී විදිහට සෞභාග්‍යමත් විදිහට ආරම්භ කරන්නේ අන්න එහෙමයි. මං හිතනවා පුතාලට දැන් විවාහ මංගල උත්සවයක් ගැන විවාහ මංගල්‍යකදී වෙන්නේ මොකද්ද, ඒ ගැන අයිඩියා එක අදහසක් මොකද්ද, මේකේ වෙන්නේ මේ ක්‍රියාවලියේ තියෙන අදහස මොකද්ද, මේ වගේ චාරිත්‍ර වෙන්නේ ඇයි කියන එක ගැන අදහසක් ළමයින්ට ඇති කියලා. හරිද? එතනින් පුතේ ඉතින් විවාහ සරණ මංගල්‍ය කියන කොටස ඉවරයි. අපි ලබන සතිය කරමු පිරිත් පින්කම. හරිද ළමයි? හරි. ඉතින් ළමයි මට දැන් උත්තර දෙන්න. අද කරපු දේවල් ළමයින්ට තේරුණාද?
අද කරපුවා ආයෙත් ඔයාලා කියවලා බලන්න අනිත් විෂයන් වලත් වැඩ හැමෝම හොඳට කරන්න ඕන संबंध हरिमेंदर पोत बलागे टीचर हम